හෙලෝ යාළුවනේ, ඉතින් කොහොමද? මම පුංචි කතාවක් කියන්නම් මේ ස්ලිපර්ස් දෙක සම්බන්ධයෙන්. මේ ස්ලිපර්ස් දෙක මම එක වෙළඳසැලකට දැම්මහම මේ සෙරෙප්පු ජෝඩුවෙන් දෙකක් තිබුණා. මේ පාටම මේ විදිහම. ඉතින් ඒක දැකලා ඒක ගත්ත කෙනාගේ යාළුවෙකුට ඕනි කරලා මගේ තෑන්ක් යූ කාඩ් එක දැකලා ඒකෙන් නම්බර් එක අරගෙන මට කෝල් කරා. එතකොට මගේ මේ නිල් පාට සමනල්ලු මං ගාව ඉවර වෙලා තිබ්බා. මම මේක හදන හැටි දැනගෙන හිටියේ නෑ. මම ඇනෝම් කරලා ගෙන්නගෙන තමයි මේ නිර්මාණවලට මේ සමනල්ලු ඇඩ් කරේ. ඒ කස්ටමර්ට එක දවසකින් ඒ සෙරෙප්පු දෙක එයාගේ අතට ඕනේ කියලා කිව්වා. ඉතින් මම වෙනද විදිහට පෝස්ට් එකෙන් මේක ගෙන්න ගන්නකොට ගොඩක් කල් යනවා. මට වෙන කරන්න දෙයක් තිබ්බේ නෑ. මම එයා කියන පාට ෆෝම් ෂීට් එකක් ගෙනල්ලා ගොඩාක් හිතලා අවසානයේ මම්ම මේ සමනල්ලු දෙන්න නිර්මාණය කරගත්තා. අන්න ඒන් මට ඔයාට කියන්න තියෙන්නේ කිසිම දෙයකට උත්සාහය අතහරින්න එපා කියලා. ඔයාට තියෙනවා නම් නිවැරදි ඉලක්කයක්. ඒ සඳහා යන්න ඔයා හරියට සැලසුම් කරා නම් ඒ සැලසුම ක්‍රියාත්මක කරොත් ඔයාට වරදින්නේ නෑ.